හොඳ සංකල්ප ඒවත් එක්ක ගනුදෙනු කරන්න හොඳ සුළු කිරීම හැකියාවක් දරුවෙක්ට තියෙන්න ඕන. ගොඩනැගුවට ඒ දැන බීගේ ඝණය ඒ ඝණය ධන 3යි ඒ වර්ග බී වාරෙම අප සාමාන්‍ය පෙළෙන් ඉඳන් උසස් පෙළට ප්‍රවේශ කරන දරුවෙක්ට මනා ලෙස තියෙන්න ඕනක් දුන්නත් අපිට ඒවා එහෙට මෙහෙට කරලා වේගෙන් සුළු කිරීමේ හැකියාව මනාලෙස තියෙනවා කියන්නේ ඔබ විශේෂ දරුවෙක්.